බීජයෙන් ගත්තොත් it's a chaotic growth environment. A growth environment එක කවදාවත් stable වෙන්නේ නෑ. ඒක constantly change වෙනවා. අපි දන්නේ නෑ next මොකද්ද වෙන්නේ කියලා. Rules මාරු වෙනවා. Formats මාරු වෙනවා. Cultures මාරු වෙනවා. Genres මාරු වෙනවා. හැම දෙයක්ම මාරු වෙන නිසා, because overall music industry එකම chaotic. ඒක නිසා DJing කියන චුට්ටි segment එක තවත් chaotic. ඒක අපිට ප්‍රෙඩික්ට් කරන්න බැරි කොහොමද වෙන්නේ කියලා. ඒ rules ඇවිල්ලා එක සෙට් එකක් නෙමෙයි. ඒ rules එක වෙනස් වෙනවා. So අපි constantly වෙනස් වෙන්න රෙඩි වෙලා ඉන්නවා. අපිට බෑ එක විදිහකට ඉන්න. එකම විදිහකට හිටියොත් දැන් හිතුවොත් අපි අද තියෙන ප්‍රසිද්ධ genre එක අපි එම්බ්‍රේස් කරගෙන අපි ඒකෙම ඉන්නවා. කියන්න බෑ හෙට ඒක යයි. තව genre එකක් ඇවිල්ලා ඒක take over. එතකොට අපි ඒ genre එක ස්විච් වෙන්න ඕනේ සස්ටේන් වෙන්න. එහෙම නැත්තම් වෙන්නේ we will be left behind..